Hello, I boy was other impiligano, Sel Muru Chanelicata. With the Adaibalandi and I boy can the Dasta Hatera lessage a film megana. Chirpati Arambi the Pita Pinanava, Dasi heard the Tomkinekina, Kodak Samanji with a Gatakaranokela, Yaskolianava Gidrinova game, Penomiaga Chamatekatamajiva Tenekela, Yaga Chamaganaman and Venatare, Avasana Gatamiaga Dimapian de Namigilla, Egadosak Miatir and Ekaranava, Miagadumayalu, Daniva Gila Munagasena. Death Tigatigalava, Katagra Gretia Passe, Lucikin again Lamekino Miausu again. I may be lave the Atamaru subject ticket to the Okaranakela, Miagunda Villanova, Tomge Givit teacher a lacine, Mogda de Mapianga Marania, Yatamatakar and Gudakamarunisa. Ya Padankaranakin, Ivagamaneta to the Okarmi and Kaleka the Krimentamai, Mikamatakrane. Have a Yuna Samara the Vasalata, Atite Vidanava, Monakra Tamatakavine. Eating Gidara three de Miatir and Ekaranava, Lucik Gedatia Natu Ganana. Abami Villa Vidia Dakino Gedradura Virtulati in a Kelat, Lucige Saudra Salis Isungla in no Kelat, Ibagimia Suaganama, Lucige Camaria Tuliminisic, Mokaka record Karno Kela, Idinga Maker Utrek Dinakalin, Masket the Gatathout Minisic, Metanta Villa, Tomte Vitinava, Mila Dia Bida Patvilla, Lucita Udakrono Vinuata, Anik Petrella Metrin Palanova, Abami Minisun Yadi and Dinine, Mogade Gulut Miakipit Passing Habaranisa. Tom McManatum, Tamaga phone neck and call Kerno police theatre. Have I owned police cigarette phone neck answer Kerno takeama? Tom was an akat canakaling Arkurunata, Vinitinanisa, Yamila di Bimata de Batanava, making Yara Marapatri de Tualavilla, make a Sidilla Dawas, the Hagatapasitamai, Yako make a cane Rohali diavatibene, Peno Miaga, Acham Miaga have a thing in Nokela, Doctor Miata Kienava, Vidun diatra Miata Badrin Akela, Yaga Kanagavatamai, make a Pupuralagi Kela. A canway vidun de phone nekatapatilla, a phone necker sampunim piprikilla, Vaidivara Kienava, may phone neke camelli, Yagamuli, tempatilla tinokela, Ivagim Vaidivara helikaranava, Egulumi caratagamiagamuli, Ivatkarotheme, Yaganagata Givite, Ganegal and Vishwasetiaganabe, Ekanisa Miata Sid the Venava, may camelli take Tamangiji Titrukali Katakarane, Eda Hammerset, ticket kapagan a Gediranatar Magati, may Amatu deval dakinda patangarang. Yatame taxi kitina radio kianka, ekabilaka di painava, tavatilaka din opinionava, Ivagima meata, amtua kare lights painava, Idimia tir an ekranava, miss idavana di amatekarala, oda gedregela, hoderindagana, Ilagada sudasana, achamamiata kienava, Idaratri lucida sitavicha din passe, and avata gathering lead a bassinakela, Iting ekanisa chimiaging illasitnava, aga gedertegila balanakela. Mialusiki Gedatiana, Taramagati, Miasua Ganava, Yatamutua Karek, Alutpabe Kaktinokela, Mokadamiata Puluang, Oname Electronicupangi Katatulela, Minasun Katakara, Norma de Katahunkandene, Ibagim Makatinonama Date Kakut Theatalava Ganapuluang, Yatati Runganava, Miagamuli, Tampatilla, Tinarafon, Niki Kalinisatamai, Tamanta Mevage, Superbalaklabunikela, Mibale, Palanaker and Kochara, Marunat, Yatiranaker, no Tamatalabun Mibale, Bamitakaramin, Sidune, Mukak de Kila, Tramasuagan Nokela. Lucy Gedredi, Ya Dakinoagi Sahodrata, Lukuhaniak Vilane, Ya Miatik Pudivilama Katakaranava, Tom Gakiavati can take a vandivamin, Tom Tapuluan them, wife a grunat Tatulvene, Lucy Varakshakar and a berivichegana, Ya Tamad Guda Kowling inne, Ditting Akanisa Munagasunata passe, Ya again make a summa villanava, Habayata the Runganava, Ya Tamantam make a guna banagan nokela, within Lucy Kienava, Sidavichi Namatana Katabatbe, Dangegulu Anagati and the Mahitanone. මෙයා ගෙදර යනකොට එයාගේ බලය ගොඩක් වැඩි වෙන්න පටන් අරගෙන ඕනම තැනක දෙන්නේ කතා කරන එකක් එයාට අහන්න පුළුවන්. හැබැයි මේ බලය කොච්චර වැඩි වෙලා තියෙනවද කියනෝ නම් එයාට ඒක දරා ගන්න බැරුව සීනති වෙනවා. මෙයා සීනති තත්ත්වයේ ඉන්නකොට එයාට නතර ලොස්සේගේ සහෝදරයව පේන අතර හැබැයි පුදුම සහගත විදිහට එයාට පුළුවන් වෙනවා සීනෙන් Wi-Fi එකට ඇතුල් වෙන්න. එයා දකිනවා මේ වෙලාවේදී ලුසීර පාර දුන්න රාත්‍රියේදී යූජින් මේ Wi-Fi එකට කනෙක්ට් වෙලා තිනවා කියලා. යූජින් කියන්නේ ඊගලංගෙම පාසලේ ඉන්න මැරේ. අවදුනාට පස්සේ ටොම් මාචිට කියනවා ශල්ල කර්මයේ සිද්දලා පොඩි දවසක් ගත වුණත් එයා තීරණය කරා කියලා ඊළඟ දවස් ඉස්කෝලේ යන්න. ආච්චම මේකෙන් පොඩක් අනස්සලටපත් වෙනවා. මොකද මෙයාගේ ඔපරේෂන් එක කළ වැඩි කාලයක් ගත වුණේ නැහැ. ඒ වුණත් එයා මෙයාගේ තීරණයට අනෙක් පැත්තට මුකුත් කියන්නේ නැහැ. ඉතින් ඊළඟ දවස්සේ මෙයාර ඩැනිය මොන ගැසෙන අතර එයා ඩැනිත් එක්ක කතා කරමින් ඉන්න ගමන් යූජින් ගැන මෙයාගේ සැකයත් එක බෙදා ගන්නවා. හැබැයි යූජින් ගෙන් කරදරයක් වෙන්න පුළුවන් නිසා ඩැනි මේක ප්‍රතික්ෂේප කරමින් කියනවා යූජින් මේ වගේ භයානක දේවල් කරන්නේ නැහැ කියලා. Pasale Basekatole, Tomta making a lame Samadinam, Egalangi Fonseling Karanemoka the Killa Penava, Eatapulam Pudakati Tanatuva, Megalanga Sanya, Common Diction Ekarane, Itinga Megagana Kalpana Karaming in Nakote, Danny Da Sausitina Partica Ganamagin Nahuat, Atrama Miatia Hanakahinine, Itin Danina Tatmiagang Hanava, Ea Hausatina Party on the Killa,
ටොම් කියනවා එයාට තාමත් ඒක විශ්වාස නැහැ කියලා ගොඩක් වෙලාවට ඒ ඇයිනේ නැති වෙයි කියලාත් ඉස්කෝලේදී මියාජුන්ගේ ෆෝන් එකට තමන්ගේ අවධානය යොමු කරන් ඉන්න අතර එයාට අවශ්‍යලා තියෙන්නේ මෙයාලු සීට හානි කරාද නැද්ද කියලා සොයාගන්න මොකද මෙයාට ගොඩක් සැකයි එයාත් එදා රාත්‍රියේ එතන හිටියා කියලා දවස ගෙවියදී ටොම් දකිනවා යෝජින් වීඩියෝ එකක් බලන ගමන් ඉන්නේ කියලා ඉතින් එයාගලොත් හැකියාව භාවිත කරමින් මෙයා සොයාගන්නවා එදා ලුසීට කරපු දේ වීඩියෝ එක තමයි මේක ඉතින් මේකෙන් එයා කොච්චර කෝපිට පත් වෙනවද කියනවනම් එයා දන්නේවත් නැතුව මෙයාගේ ශක්තිය ෆෝන් එකට වැඩියෙන් ගෙහෙල්ලා යෝජින්ගේ ෆෝන් එක ගොඩක් රත් වෙනවා ඉතින් මේලදී තමයි එයාට තේරුම් යන්නේ ෆෝන් සිග්නල්ස් භාවිත කරමින් එයාට පුළුවන් ඕනෙම ෆෝන් එකක් ඕෆ් කරන්න ටොම්ට මෙයාගේ පවයක නිසා ලොකු ශක්තියක් දැනෙන්න පටන් අරන් ඉතින් ඒක නිසා මෙයා තීරණය කරනවා තමන්ගේ බලය භාවිත කරමින් ලුසීට රිද්දපු කට්ටියට පාඩමක් උගන්වන්න රාත්‍රියේදී මෙයා ඩැනිකුව පාටියට යන අතර එයා දකින යෝජින්ගේ යාළුවන් ප්‍රහාරයේ අතරතුරේදී ලුස්සගේ කෙදිරිටේ කට්ටිය දාගෙන හිටිය සපත්තු වලට ගොඩක් සමාන සපත්තු තමයි දාගෙන ඉන්නේ කියලා. ඉතින් මේක නිසා එයාට තේරුම් ගන්නවා තමන්ගේ සැකේ හරි කියලා යෝජින් සෑගේ යාළුවන් තමයි එදා රාත්‍රියේ ලුසීට පාර දුන්නේ. මේක නිසා ටොම්ට යෝජින් කෙරේ තියෙන කෝපය නවත්ත ගන්න බෑ. ඉතින් එයා යෝජින්ට බැනව දිනකොට දින අතර සටනක් ආරම්භ වෙන්න ආසන්න වුණත් ඩැනික්මන්ට මෙතන මැදිහත් වෙලා ගැටම නවත්තනවා. ඩැනි තාමත් මෙයා කෙන දේ විශ්වාස කරේ නැති වුණත් ටොම්ට එතු ගිහිලා තියෙන්නේ ලුසීගේ ප්‍රහාරයට යුජින් සම්බන්ධයි. පාටියෙන් පස්සේ එයා ලුසී සමග කතා කරන අතර ඇගෙන් ඉල්ලා සිටනවා නැවතත් පාසලට එන්න කියලා. හැබැයි ඒ වුණත් ඇය බියටපත් වෙලා ඉන්නේ. මොකද ඇයට බෑ පහර දුන්න කටට නැවතත් මුණ දෙන්න. හැබැයි ඒ වුණත් මෙයායට කියනවා ඒගොල්ල අභියෝග වලට මුණ දෙන්න ඕන කියලා ළඟින විභාගයට පාඩම් කරලා දෙන්නත් එක්කම ගිහලා එක්සෑම් එක ලියන්න. ඇයි මෙලති දකිනවා යුජින් සෑගේ යහළුවන් තුන්දෙනා පාරින්නවා කියලා. ඇයි මේක නිසා කොච්චර බියටපත් වෙනවද කියනවා නම් මේ ලැදේ ටොම්ට තේරුම් යනවා ඇත්තට මගේ ප්‍රහාරකයන් වෙන කවුරුත් නෙමේ මේගල්ලන්. ආපසු ගෙදර ආවට පස්සේ ටොම් දිගින් දිගට මෙයාගේ බලය භාවිත කරමින් මේක පුහුණු කරන්න පටන් අරන්. එයාගේ මනසට මේ ලැබුණ අසාමාන්‍ය හැකියාව නිසා සාමාන්‍ය මිනිසුන්ට තේරුම් ගන්න බැරි දේවල් පවා එයාට ඉතාමත් ඉක්මනින් තේරුම් ගන්න පුළුවන්. එදා රාත්‍රියේදී තමයි මෙයා තමන්ගේ පළිගැනීම ආරම්භ කරන්නේ. යුජින් කණ්ඩායමේ කට්ටියට අඳුරන්න නැති විදිහට මැසේජ් එකක් යවමින් කියනවා එයා මේගොල්ලෝ සොයාගෙන එනවා කියලා. ඒ වගේම මෙයා ඉගෙන ගන්නවා කොහොමද තමාගේ මනස භාවිත කරමින් මොබයිල් ෆෝන් සර්විස් වගේම අනෙකුත් ඉලෙක්ට්‍රොනික උපාංග හැක් කරන්නේ කියලා. අවසානයේ පේනවා මෙයා යුජින්ගේ ෆෝන් එක හැක් කරනවා කියලා. ඒ වගේම මෙයාට පුළුවන් වෙනවා යුජින් සෑගේ යහළුවන්ගේ සෑම දෙයක්ම හැක් කරමින් ඒගොල්ලෝ ඉන්න නිවස සම්පූර්ණයම තමන්ගේ යටතට ගන්න. ඒක නිසා මෙයාට පුළුවන් වෙනවා මේ කැමරාස් භාවිත කරමින් ඒගොල්ලෝ තනියම ඉද්දි මොනවද කරන්න කියලා සොයා ගන්න. ඉතින් එයා මේ වෙලාවේදී දකිනවා යුජින්ගේ යහළුවෙක් වෙන කෑස් කියන එක්කෙනා එයාගේ කාමරයේ අත්‍රාක්‍රරයක් පදින ගමන් ඉන්නේ කියලා. මේක දැක්කට පස්සේ ආ ප්ලෑන් එකක් ඔළුවේ තියාගෙන තීරණය කරනවා ඊළඟ දවසේ ඉස්කෝලේට යන්න. ටොම් තමන්ගේ අලුත් හැකියාවන් භාවිත කරමින් ඉස්කෝලේ ප්‍රොජෙක්ට් එක හැක් කරලා කලින් දවසේ රාත්‍රියේ කෑස් කරපු දේ මේ ප්‍රොජෙක්ට් එකේ මුළු ඉස්කෝලේටම පේන්න ප්ලේ කරනවා. ඉතින් හැමෝම මේක දැකලා සිනාසෙනකොට කෑස්ට කරගන්න දෙයක් නැහැ. දැන් මුළු පන්තියේ සෑම දෙනාම මෙයා කරපු දේ දන්නවා. ටොම් ඊට පස්සේ ලෝසීව සොයාගෙන ගෙහෙල්ලා එයා උත්සාහ කරනවා යගේ හිත හදන්න. ඇත්තටම තාමත් ගොඩක් බයෙන් ඉන්නේ. ඉතින් මේක නිසා එයා තීරණය කරනවා ඇනෝමස් විදියට ඇයට මැසේජ් එකක් යවනවා කියලා. එයා මේ මැසේජ් එකේ තමන්ගේ නම අයිබෝයි කියලා තමයි දාන්නේ. ඉතින් මේ මැසේජ් එකත් එක්ක අපිට පේනවා ලුසීගේ මනස පොඩ්ඩක් සංසුන් වෙනවා කියලා. ඊට පස්සේ ටොම් ඇයට කියනවා එයත් එක්ක එළිය ඇවිදින්න යන්න පොඩ්ඩක් එන්න කියලා. මේකෙන් ඇගේ මනස තව ටිකක් සැහැල්ලු වෙලා ඇය හෙලි කරනවා කම්පනසහගත සිදුවීමෙන් පස්සේ ඇව බලන්න ආපු එකමෙක්කෙනා මෙයා විතරයි. ඒ වගේම එයා විතරයි ඇව සනසවන්න උත්සාහ කරේ. ඉතින් මේ වෙලාවේදී ආහදෝතින්ම පොරොන්දු වෙනවා අනිවාර්යෙන් තමන්ගේ ජීවිතය පරිත්‍යාග කරලා වුණත් එයා ඇයව ආරක්ෂා කරනවා කියලා. හැබැයි වුණත් මේගොල්ලෝ නැවතත් ගෙදර නතර මගදී අනපේක්ෂිත ලෙස ඒගලන්ට යුජින් සහ ඒගලගේ මිතුරන් කන්නෑ මුණගැසෙනවා. යුජින් බොරුවට ලුසී ගාවට ඇවිල්ලා කියනවා ඇයට සිද්ධ වෙච්ච දේ නිසා මේගොල්ලෝ අවුල් ගහලින්නේ කියලාත් මේක සිද්ධ කරපු වැරදි කරවන්න සොයාගෙන අනිවාර්යෙන් ඒගලට හොද පාඩමක් උගන්වනවා කියලා. හැබැයි ඒ වුණත් ටොම් එක්මන්ට මෙතන මැද්දට එන අතර යුජින් ටොම්ට පහර දෙන්න සූදානම් වෙනවත් එක්කම ටොම් වෙලාදී තමන්ගේ බලය භාවිත කරමින් යුජින් සෑගේ යාළුවන්ට එකපාරටම යවනවා මැසේජ් එකක්. ඒ මැසේජ් එකේ කියන්නේ ටොම් නෙමෙයි මේගොල්ලෝ ස්විමින් ඉන්නේ එක්කෙනා කියලා. ඉතින් මේකෙන් මේ කට්ටේ ව්‍යාකුල තත්ත්වයට පත් වෙලා ඉන්නකොට ටොම් සාලුසිට පුළුවන් අවස්ථාවෙන් ප්‍රොජෙන අරගෙන ඉක්මන්ට පලයන්. හැබැයි දා රාත්‍රියේදී මෙයා තීරණය කරනවා යුජින් සෑගේ මිතුරන් තුන්දෙනාගේ පිටපස්සෙන් හඹාගෙන යන්න. ටොම් මේ වෙලාවේදී යුජින් සාමයාගේ යාළුවන් වාහනයකට නගිනවා කියලා දැකලා තීරණය කරනවා තමන්ගේ බලය භාවිත කරමින් මේ වාහනය සම්පූර්ණයෙන් ලොක් කරන්න. එන්ජින් එක පාටම ස්ටාර්ට් වෙලා ඒක ඇතුළට කාබන් මොනොක්සයිඩ් එන්න පටන් අරන්. රේඩියෝ එක පාවිච්චි කරමින් ටොම් අහනවා ඒගොල්ලෝ ලුසීට පහර දුන්නේ මොකද කියලා. ඉතින් මේක නිසා කැස් අවසානයේ කතා කරමින් හෙලි කරනවා ඊගලන්ට පහර දෙන්න අණ දුන්නේ වෙන කවුරුත් නෙමේ කට්ස් කෙනෙක්. එයා ඊට පස්සේ එක දිගටම මේ පහර දීම ගැන ඒගලන්ගේ සම්බන්ධතාවයේ පාපෝච්චාරණය කරනවා. ටොම්ට තේරුම් යනවා මේ අපරාධය පිටපස්සේ ඉන්න මාමලකරුවා වෙන කවුරුත් නෙමේ කට්ස්.
ඉතින් එයා කත්සින්න තැන්ට ආවට පස්සේ එයා දකිනවා මෙතන කියෝන් කෙනෙක් ඉනවා සහ පුදුම සහගත විදිහට එයාගේ යාළුවා ඩැනිත් ඉන්නවා කියලා මෙතන මෙයා තීරණය කරනවා මේගලංග අවධානය වෙන පැත්තකට ගන්න කත්ස්ගේ වාහනයට කවුරු හරි මුත්‍රා කරන වීඩියෝ එකක් ඉක්මනටම CCTV කැමරාවේ පෙන්වන්න කට්ටිය කෝපිට පත්තලා ගෙදරින් එළියට ගිහපු ගමන් එයාට පුළුවන් වෙනවා අවෙන්න නැතුව ගෙදරට එන්න තමන්ගේ බලය භාවිත කරමින් කස්කේ බේස් එකේ තියෙන සෑම දෙයක්ම විනාශ කරන්න පටන් ගන්නවා ඉලෙක්ට්‍රොනික සෑම දෙයක්ම එයා තමන්ගේ මනසෙන් පුරා දාන අතර සේප්පුව ඇතුලේ මද්‍රව්‍ය පැකට්ටියක් තියෙනවා කියලා දැක්කට පස්සේ එයා තීරණය කරනවා මේ ටිකත් අරගෙන යනවා කියලා හැබැයි මෙයාගේ වැඩේ මෙතනින් අතර වෙන්නේ නැහැ එයා ඊට පස්සේ ඒජන් සෑමයාගේ මිතුරන්ගේ ගෙදරට ගෙහෙලා අර ඩ්‍රග්ස් ටික ප්ලෑන් කරන අය ළඟ ගෙදර පොලිසියට ඔත්තුවක් දුන්නාට පස්සේ පහවෙන් දුදසන පොලිසියෙන් ඇවිල්ලා සාකෙත් එක කණ්ඩායමේ සෑමකේ නම අතුරුංගුඩ ගන්නවා ඉතින් ඒක නිසා පේනවා ඒගොල්ලෝ ඔක්කොටම සිද්ධ වෙනවා කියලා පොලිස් ස්ථානෙට යන්න. මේ අතර කත් එයාගේ බැංකු ගිණුම් බැලුවම සොයා ගන්නවා හදිසියෙන් මේක සම්පූර්ණයෙන්ම හිස් වෙලා. ඉතින් ඒක නිසා එදා රාත්‍රියේදී එයාගේ ලොක්කව නෙල්මන් කෙනෙක් නාම යාට කෝල් කරලා බැනවදිමින් කියනවා සාලෙට ගෙනවත දැම්මේ නැත්තම් එයාව අනිවාර්යෙන් ඝාතනය කරනවා කියලා. ටොම් සෑම කෙනාටම දඬුවම් දෙමේ යුක්තිය හඹාගෙන යන නිසා මෙයාට දැන් අවශ්‍යලා තියෙන්නේ එල්මන් ඉන්න ස්ථානේ සොයා ගන්න. හැබැයි වුණත් එයාට මේක සොයා ගන්න ගොඩක් අමාරුයි. අවාසනාවකට මෙයාගේ මොළයට මොනවා කරලවත් එයා ඉන්න ස්ථානේ සොයා ගන්න බෑ. නිකන් අරයට එල්මන් කියන එක්කෙනා කිසිම නෙට්වර්ක් එකක් පාවිච්චි කරන්නේ නෑ වගේ. එල්මන්ගේ නියෝගයටත් මේගොල්ලෝ ගාව තියෙන සියලුම ලැප්ටොප් ටික අල්ලගෙන මැරු ටික ඔක්කොම උත්සාහ කරනවා අයිබෝය් කෙනෙක් කෙනාව නගරේ පුරා සොයන්න. පේනවා මේ මැරයන් අනවසරෙන් ඇතුළෙන් භාවිත කරන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික උපකරණ මොකක්වත් භාවිත කරන්නේ නෑ. හැබැයි ඒුණත් මේගොල්ලෝ දන්නේ ටොම්ගේ මේ අද්විතීය හැකියාව ඉලෙක්ට්‍රොනික උපාංග මත විතරක් නෙමෙයි කියලා රදා පවතින්නේ. ඊළඟ දවසේ එයා නැවත වරක් එල්මන්ගේ මද්රවී ඩීල් එකට බාධ කරලා සල්ලි ගොඩක් හම්බෙන ඩීල් එකක් සම්පූර්ණයෙන් විනාශ කරනවා. පේනෝ ආච්චි අම්මා මෙයාගේ මේ හැසිරීම ගැන පොඩ්ඩක් පිටපත් වෙලා ඉන්නේ. ඉතින් ඒක නිසා ඩැනියගෙන් ඉල්ලා සිටනවා ටොම් ගැන පොඩ්ඩක් ඇහැගාගෙන ඉන්න කියලා. මේ අතර ටොම් තීරණය කරනවා කස්කේ වාහනේ පිටිපස්සෙන් යන්න. හැබැයි වුණත් වංගුවක් ගත්ත ගමන් මෙයා සොයා ගන්නවා කස්කේ වාහනේ මෙතන කොහෙවත් සොයා ගන්න නැහැ. මොකද කාත්සයාගේ සෙල්ෆෝන් එක කුණු බක්කෙට දාලා ගිහිලා තියෙන්නේ. ඉතින් කත් ඉන්නේ කොයිද කියලා සොයා ගන්න බැරුව මෙයා අවුල්ගහලෙද්දී ටොම් ටික පාටම ඇහෙනවා මෙතන උඩින් ගුවන් යානයක් යනවා කියලා. එක පාටම මෙයාට මේකෙන් අයිඩියා එකක් ඇවිල්ලා එයා තීරණය කරනවා ඒගලන්ට ළඟින්ම තියෙන සැටලයිට් එකක් හැක් කරන්න. මේකෙන් නේ අවසානයේදී කත් ස්පෝට් එක දියවට යනවා කියලා සොයා ගන්නවා. ඉක්මනටම මෙයාගේ ප්‍රවාසයෙන් මෙතනට යන අතරමඟදී ටොම් ඉන්ටර්නෙට් එක භාවිත කරමින් ඉතාමත් වේගයෙන් මාෂල් ආර්ට් ඉගෙන ගන්න පටන් අරන් මිනිත්තු කීපයකින් මේක ඉගෙනගෙන සොයාගත් අලු තැකියමන් භාවිත කරමින් එයා මෙතනින්න සෑම කෙනාටම පහර දෙනවා. මෙතන සෑම කෙනාම පරාද කරාට පස්සේ එයා මේ පෝට් එකේ සොයාගෙන ඩ්‍රග්ස් ඔක්කොම ටිකත් ගිනි තියලා විනාශ කරනවා. හැබැයි ඒ වුණත් අවාසනාවකට මේක ඇත්තටම උගුලක්. මොකද කස්කේ මිනිස්සුන් මෙතනට ඇවිල්ලා එයාට එකපාරටම පහර දෙන්න පටන් ගන්න නිසා. හැබැයි ඒ වුණත් එයා තමන්ගේ හයි ෆ්‍රීකවන්සි සවුන්ඩ් එකක් භාවිත කරමින් සෑම කෙනාටම ලොකු වේදනාවක් දෙන ගමන් අවසානයේ පුළුවන් වෙනවා ඒක ළඟින් බීරලා පලා යන්න. පේනවා ඊළඟ දවසේ මෙයා ගගගාව තමයි අවදි වෙන්නේ කියලා. කලින් දවසේ රාත්‍රියේ සිද්ධ වෙච්ච දේ නිසා එයා ගොඩක් වෙහෙසටපත් වෙලා ඉන්නේ. මේක සිද්ධ වෙන අතරතුරේදී ලුසී පලින වතාවට ස්කූලට ගිහිල්ලා මෙයා නකම් බලාගෙන ඉන්නේ. මොකද මෙයා පොරොන්දු වුණා ඒ දින එකට එක්සෑම් එක ලියනවා කියලා. හැබැයි එවුනට ටොම් එකට එන්නේ නැහැ. එක්සෑම් එක ඉවරුණාට පස්සේ මෙයා ස්කූලට එනකොට ලුසී මෙයාත් එක්ක ගොඩක් ඕපෙන් ඒ වගේම ඩිසපොයින්ට් වෙලා ඉන්නේ. හැබැයි එවුනත් එයා දෙගෙන් දෙකටම සමාවිල්ලමින් යන වැගේ පිටිපස්සෙන්. ඒගොල්ලෝ ස්කූල් බිල්ඩින් එකෙන් එළියට එනකොට කම්පැනිට පත්තමින් සොයා ගන්නවා කාස් පාසලේදී තමන්ගේ ජීවිතේ නැති කරන් කියලා. මේක දැකලා සියලුම දෙනා බීතිරපත් වෙලා ඉන්නේ. ටොම් ඩැනියව මුණගැසෙන අතර කාස්ගේ මරණය ගැන අහනකොට ඩැනිය කෝපයෙන් මැනවා දෙන්නේ අයිබෝයි නිසා තමයි මේක සිද්ධ වුණේ කියලා. ඉතින් මේක නිසා ඒ මරණය ගැන ටොම්ට ලොකු වරදකාරී හැඟීමක් දැනෙනවා. එයා තීරණය කරනවා රෝහලේ වෛද්‍යවරයා ගිල්ල මුණගැසෙන්න. එයා වෛද්‍යවරයාගෙන් ඉල්ලා සිටිනවා මෙයාගේ මොළේ ඉතුරුලා තියෙන අර දුරකථන කැලට ඉවත් කරන්න කියලා. හැබැයි වුණත් වෛද්‍යවරයා නැවතත් මෙයාට අනතුරු වඟවනවා මේ වගේ දෙයක් කරොත් එහෙම එයාගේ ජීවිතේ බේරගන්න පුළුවන් වේද බැරද කියලා මේගලන්ට විශ්වාස නැහැ කියලා. ඉතින් අවුල් ගහලා එයා නැවත ගෙදරට ආවත් එකපාරටම මෙයා සොයා ගන්නවා කියෝන් මෙයා එනකන් එයාගේ ගෙදර ඉන්නවා කියලා. ඒ වගේම මෙයා ආපු ගමන් එයා තුවක්කුවක් තියනවා මෙයා ගොළුවට. එල්මන් සහ කත්සොත් මෙතන ඉන්න අතර කත්ස ආච්චි අම්මව ප්‍රාණය පිට තියාගෙන ඉන්නේ. පුදුමයට කාරණයක් තමයි ටොම්ට මෙයාගේ ඇත්ත මූණ පේන්නේ නැහැ. හරියට නිකන් එයාගේ බලයට මොකක් හරි ෆ්‍රීකන්සියක් විසින් බාධා කරනවා වගේ. ටොම්ගේ හැකියාවන් ගැන දන්න නිසා එයා තර්ජනය කරනවා මේගොල්ලෝ දැනටමත් ලුසීව අල්ලගෙන ඉන්නේ කියලාත් ඒගොල්ලෝ කියන දේ කරේ නැතුනොත් එහෙම අනිවාර්යයෙන් ලුසීව ඝාතනය කරනවා කියලා. ඉතින් මේක නිසා ටොමි තමයි භයානක තත්වයක සිරවලා ඉන්නේ. මැක්මන්ටම තමන්ගේ බලය සොයාගෙන මෙන් තේරුම් ගන්නවා ලුසීව ප්‍රාණේපේට අරන් තියෙන වෙන කවුරුත් නෙමෙයි යුජින්. ඒක නිසා ටොම් මැක්මන්ටම යුජින්ගේ ෆෝන් එක හැක් කරලා එයාගේම ෆෝන් එකෙන් කෝල් කරනවා පොලිසියට. මොකද මෙයාට අවශ්‍යලා තියෙන්නේ ලුසීව බේරගන්න පොලිසිය කට්ටිය මෙතනට අරන් එන්න.
ඒවගේ මේ වෙලාවේදම එල්මාන් ඩැනිට කතා කරපු ගමන් එලිබෙනෝට්ටොම් තමයි අයිබෝයි කියලා මේ මැරයන්ට කියලා තියෙන ඩැනි. එයා විශාල මුදලකට තමන්ගේ යාළුවව පාවා දීලා. හැබැයි ඒ වුණා ටොම්ට ඩැනි තමන්ව පාවා දුන්නා කියලා තාමත් විශ්වාස කරන්න බෑ. මෙයාට පස්සේ ටොම්ට බල කරනවා මෙයාගේ බැංක account එකට හැක් කරලා බින්දුවලා තියෙන account එකට සල්ලි විශාල ප්‍රමාණයක් දාන්න කියලා. වෙන කරන්න කිසිම දෙයක් නැති නිසා ටොම්ට සිද්ධ වෙනවා එයාගේ බලය භාවිත කරමින් ඉස්සෙලා තියෙන ගිනුම ක්‍රමක්‍රමයෙන් පුරවන්න. මේක සිද්ධ වෙන අතරතුරේදී ලුසි බල්ලන්ගේ නිස්ථානයට පොලිසිය ඇවිල්ලා. හැබැයි වුණත් අවාසනාවන්ත විදිහට යුජින් සෑගේ සහචරයන් දෙන්න ඉක්මනටම දුවගෙන ගිල්ලස් සැගවෙනවා පොලිසියෙන්. ඒගොල්ලෝ ලුසි බල්ලන් හිටියත් ඇයික්මන්ටම් මේගලංගෙන් බේරිලා ඒගලංගේ තුවක්කුවක් අතට අරගෙන ඒක දික් කරනවා මේගොලු දිහාවට. හැබැයි අය දන්නවා ඇයට මේගලට වෙඩි තියන්න බෑ කියලා. ඉතින් ඒක නිසා ඇයික්මන්ටම් මෙතනින් පැන ගියත් අවාසනාවන්ත විදිහට ඇය සොයා ගන්නවා අනිත් කට්ටියටම ප්‍රාණපේට අරගෙන ඇවිල්ලා ඉන්නවා කියලා මෙතනට. ඒක නිසා එයා නැවතත් ප්‍රාණපකාරියක් බවට පත් වෙනවා. එයා නැවතත් ටොම්ට අණකරනවා මෙයාගේ බැංකු ගිණුමට සල්ලි කෝටි ගණනක් දාන්න කියලා. එයා ෆෝන් එක අල්ලන් ඉන්නකොට මෙයා තමන්ට සවි කරන් ඉන්න අර ෆ්‍රීකවන්සි එක නිසා ටොම්ට එයාගේ මනස හරියට එක තැනක තියාගන්න බෑ. ඉතින් ටොම් මෙයාගේ ෆෝන් එක හැක් කරන්න උත්සාහ කරන අතරතුරේදී බැංක එකට මුදල් එකතු කරනව වෙනුවට එයා දන්නේවත් නැතුව එයා තමන්ගේ බලය භාවිත කරමින් මෙයාගේ මේ ෆෝන් එක පුපුරා දානවා. ටොම් ටෙක්මන්ටම තේරුම් යනවා එයාට තමන්ගේ මේ අලුත සොයාගත්ත හැකියාව භාවිත කරන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා ටොම් මේ සෑම කෙනාගේම ෆෝන්ස් ටික පුපුරවා හැරෙමින් ඉතාමත් ලේසියෙන් මෙයාගේ මිනිසුන් ඔක්කොම පරාද කරනවා. නායකයා මෙතනින් පලා යනකොට ටොම් දුවගෙන යනවා මෙයාගේ පිටිපස්සෙන්. නායකයා එක්මන්ටම ටොම්ගෙන් බේරිලා එයාගේ පිටිපස්සෙන් ඇවිල්ලා මෙයාට බිම වැටෙන්න පහර දෙනවා. මැර නායකයාව මරා දාන්න හදනවත් එක්කම ලුසි තුවක්කුවක් අතේ තියාගෙන එනවා මෙතනට. ඇයල්මන්ට වෙන්න තිබ්බත් ගොඩක් බය වෙලා ඉන්න නිසා මෙයාගේ අතට තමයි වෙඩි තියන්නේ. ඉතින් එල්මන් අනෙක් පැත්තට තුවක්කුව අරගෙන ලුසීට පහර දෙනවා බිම වැටෙන්න. එයා තමන්ගේ ඉතිරි ශක්තිය භාවිත කරමින් ලුසියට දුන්න පොරොන්දු ඉෂ්ට කරමින් ඇව බෙරගන්න අදිෂ්ඨාන කරගෙන ටොම් නැවතත් නැගිටලා එයාගේ සැබෑ බලය මුදාහරිනවා. මේක පවර්ෆුල් ඉලෙක්ට්‍රික් ෂොක් එකක්. මේකෙන් ලුසි හැරෙන්න මැර නායකයා වගේම එයාගේ සීලම මිනිස්සුන් ෂණිකව මියනවා. හැබැයි මෙයාගේ මේ පවයක මුදාහැරියට පස්සේ ටොම් සිහිනැති වෙලාද වැටෙනවා බිමට. පහුවෙන්දා එයා නැවතත් ඉස්පිරිතාල තමයි අවදි වෙන්නේ. දකින්නවා එයාගේ ආච්චි අම්මා ඉන්නවා කියලා එහා පැත්තේ. මේක සිද්ධ වෙලා දැන් දින කිහිපයක් ගත වෙලා. ඒ වගේම ඒගලගේ ජීවිත නැවත සාමාන්‍ය තත්ත්වයට පත් වෙලා. නැවතත් ලුසියගේ ගෙදර යන අතරමඟදී මෙයාට ඩැනිව මුණ ගැසෙන අතර එයා දකිනවා ඩැනි ගොඩක් අවුල් වෙලා ඉන්නේ කියලා. තණ්හාව නිසා තමන් කරපු දේවල් ගැන එයා ලැජ්ජ වෙනවා කියලා ඩැනි ටොම්ගෙන් සමාවිලනවා. හැබැයි මේ වෙලාවේදී ටොම් අනෙක් පැත්තට හෙලි කරනවා. එදා ලුසියට අනතුරක් සිදු වෙච්ච රාත්‍රියේදී මූරට මාස්කයක් දාගෙන මෙයාත් එතන හිටියා කියලා දන්නවා කියලා. තමන්ගේ අතීත යාළුකම නිසා එයා මේ ගැන කාටවත් කියන්නේ නැහැ. හැබැයි වුණත් මෙයා කියනවා ඒගලංගේ යාළුකම සම්පූර්ණයෙන්ම ඉවරයි කියලාත් එයාට නැවත කවදාවත් මෙයාගේ මොහොන ඉස්සරහට එන්න එපා කියලා. ඊට පස්සේ ටොම්සා ලුසි ඒගලංගේ පළවෙනි ඩේට් එකට තමයි යන්නේ. ඒගලන්ට දැන් පුළුවන් එකිනෙකා ගාව සැනසීම සහ සාමය සොයාගන්න. ඇය දැන් දන්නවා මෙයා තමයි අයිබෝයි. ඒ වගේම පේනවා එයාට තාමත් තමන්ගේ හැක සුපිරි බලය තියෙනවා කියලා. ඒ වගේම එයා අදිෂ්ඨාන කරන් ඉන්නේ මේ පවයක යහපත සදා විතරක් භාවිත කරනවා කියලා. ඒගොල්ලෝ බිල්ඩිමක් මුදුනේ පික්නික් එකක් කරන අතර නගරේ දිහා බලාගෙන දෙන්න පළවෙනි වතාවට එකිනෙකාව සිපගත්තී චිත්‍රපටය අවසන් වෙනවා.